දවසක් කියලා ඔයාලට සාදරයෙන් සහ ආදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක මං ඔයාලට ගෙනත් තියෙන්නේ Free Fire එකේ අලුත් රැන්ක් සීසන් එකට හරියන සුපිරි සුපිරි කැරක්ටර් කොම්බිනේෂන් දෙකක්. ඉතින් යාළුවනේ රෂ් ගහන අයටයි හැංගි හැංගි ගහන අයටයි මේක ඉතින් සුපිරි සුපිරි කැරක්ටර් කොම්බිනේෂන් එකක් තමයි. ඉතින් එහෙනම් වැඩි කතා බහ නැතුව අපි යන් අපේ වීඩියෝ එකට යන්න ඔයාගේ හොඳම මිතුරාටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා. ඉතින් එහෙනම් වැඩි කතා බහ ඕනේ අපි යන් අපේ වීඩියෝ එකට. I'm coming home, I'm coming home. Tell the world I'm coming. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අපේ ලිස්ට් එකේ ඇක්ටිව් කැරක්ටර් විදියට ඉන්නේ මෙන්න මේ ටක්සුයා කියන කැරක්ටර් එක. ඉතින් යාළුවනේ මේක දැම්මට පස්සේ ඔයාලගේ දුවන ස්පීඩ් එක ඉතින් ඇක්ටිව් ස්කිල් එකක් ඇවිත් ඒක වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේක තමයි යාළුවනේ මෙන්න මේ ටක්සුයා කැරක්ටර් එකෙන් සරලව වෙන්නේ. ඉතින් යාළුවනේ දෙවෙනි කැරක්ටර් තමයි මෙන්න මේ කෙලී ද ස්වීඩ් කියන්නේ. ඉතින් ඔයාලට මේක දැම්මට පස්සේ යාළුවනේ ඔයාලගේ ස්පීඩ් එක මේ 106කින් වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඊළඟ ස්කිල් එක තමයි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අපිට ඉන්නේ ඊළඟ කැරක්ටර් තමයි මෙන්න මේ ජෝටා කියන කැරක්ටර් එක. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ කැරක්ටර් ඔයාලා දාගන්න. ඉතින් අපි යන් එහෙනම් අපේ ඊළඟ කැරක්ටර් එක බලන්න ගැම්මටම. ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අපේ රෂ් කරන අයගේ අවසාන කොම්බිනේෂන් එක තමයි යාළුවනේ මේ හයටෝ. ඉතින් හයටෝගෙන් වෙන්නේ ඔයාලා දන්නවා ඉතින් අපේ HP අඩු වෙනකොට වෙස්ට් එකට කරන ඩැමේජ් එක වැඩි වෙන එක තමයි. ඉතින් මේ කැරක්ටර් කොම්බිනේෂන් එක තමයි යාළුවනේ රෂ් කරන අයට සුපිරිම කැරක්ටර් කොම්බිනේෂන් එකක්. ඉතින් අපේ අලුත් රැන්ක් සීසන් එකට ඉතින් යාළුවනේ මේක තමයි යාළුවනේ රෂ් කරන අය කැරක්ටර් කොම්බිනේෂන් එක. ඉතින් එහෙනම් අපි යමු අපේ හැංගිලා හැංගිලා ගහන අයගේ කැරක්ටර් කොම්බිනේෂන් එක මොන වගේද කියලා බලන්න. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඇක්ටිව් කැරක්ටර් ස්කිල් එක තමයි මෙන්න මේ වූකුන් කියන කැරක්ටර් ස්කිල් එක. ඉතින් යාළුවනේ මේ වූකුන් කැරක්ටර් ස්කිල් එක සරලවම වෙන්නේ යාළුවනේ ඔයාලට යාළුවනේ පඳුරක් දාගන්න පුළුවන්. ඉතින් ඒ පඳුර දාගෙන ඔයාලට එනිමි එක කිල් කරාට පස්සේ ඔයාලගේ කැරක්ටර් ස්කිල් එක ආයෙ සැරයක් යාළුවනේ හරියනවා. ඒ කියන්නේ රීෆ්‍රෙෂ් වෙනවා. ඉතින් එහෙනම් අපි යන් ඊළඟ පැසිව් ස්කිල් එක බලන්න. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මේ ඊළඟට ඉන්නේ යාළුවනේ මෙන්න මේ රෆායල් කියන කැරක්ටර් එක. ඉතින් මේ රෆායල් කැරක්ටර් එකෙන් සරලවම වෙන්නේ යාළුවනේ ඔයාලා මොකක් හරි ගන් එකක් ගහනකොට ඔය දුර ගහන්න පුළුවන් ගන් එකක් ගහනකොට ඒ කියන්නේ සයිලන්සර් එකක් වැටෙන ඔටෝම. ඉතින් මේ ස්කින් එකත් යාළුවනේ මේ දුර ඉඳන් ගහන අයට සුපිරිම සුපිරි ස්කිල් එකක්. ඉතින් අපි යන් අපේ ඊළඟ පැසිව් ස්කිල් එක බලන්න. ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අපේ ඊළඟ පැසිව් ස්කිල් එක තමයි යාළුවනේ මෙන්න මේ ලියොන් කියන පැසිව් ස්කිල් එක. ඉතින් ඔයාලා දුර තියා යාළුවනේ එනිමි එක්ක ඔයාලා ඩැමේජ් කරොත් එහෙම ඔයා කවර් එකක් ගත්තම ඔයාට යාළුවනේ HP හම්බ වෙනවා. ඒ කියන්නේ යාළුවනේ ඔයා කිල් එකක් එහෙම දැම්මොත් එහෙම ඔයාට HP හම්බ වෙන සුපිරිම සුපිරි කැරක්ටර් එකක් තමයි මෙන්න මේ ලියොන් කියන කැරක්ටර් එක. ඉතින් යාළුවනේ මේක තමයි යාළුවනේ අපේ තුන්වෙනි පැසිව් ස්කිල් එක. ඉතින් එහෙනම් අපි යන් අපේ අවසාන පැසිව් ස්කිල් එක මොකද්ද කියලා බලන්න. ඉතින් අපේ අවසාන පැසිව් ස්කිල් එක තමයි මෙන්න මේ ඇන්ඩ්‍රීව් කියන පැසිව් ස්කිල් එක. ඉතින් මේකෙන් වෙන්නේ ඔයාලට වෙස්ට් එකට වෙන ඩැමේජ් එක අඩු වෙනවා. ඉතින් මේකත් ඉතින් යාළුවනේ රෂ් කරන්න නැතුව දුර තියා ගහන අයට සුපිරිම සුපිරි ස්කිල් එකක් තමයි යාළුවනේ. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. ඉතින් වීඩියෝ බලපු හැමෝටම thank you. ඉතින් එහෙනම් අපි තවත් එක අලුත්ම අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම good bye.